Hello guys, කොහොමද? මම රයිසර්. ඇත්තටම කිව්වොත් රයිසර් හරි රයිසර්. අපි යන්නේ අද බෙඩ් වෝස් මැච් එකට. හරි එහෙනම් මම අලුතෙන් පටන් ගත්තේ. ඒකට thank you, thank you, thank you කියන්න, ඒ කියන්නේ thank you, thank you කියන්න එපා. අනේ පුළුවන් නම් සබ් එකක් දාගෙන යන්න ඔයගොල්ලන්ට. ඕකේ සබ් කරනවා කියන්නේ මට ලොකුවටම වටින දෙයක්. හරිද? ඒ හින්දා අනිවාර්යෙන්ම මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. හරිද? එහෙනම් අපි බෙඩ් වෝස් මැච් එකක් ගහමු. හරිද? අද එක බෙඩ් වෝස් මැච් එකක් ගහමු. මට බෙඩ් වෝස් නම් එච්චර බෑ. පොඩ්ඩක් පුළුවන් ඒත් බෑ. බෑ. බෑමයි. බෑමයි නෙමේ. ඇත්තම කිව්වොත් මට පුළුවන් වෙන්න ඕන. මගේ ඇකවුන්ට් එක බලන්න. පරණයි රයිස්, පරණයි නෙමේ. තරු බිංදුවයි. හරි. එහෙනම් අපි මැච් එකක් ගහමු. මං ඉස්සර නම් ගැහුවා ඒත් දැන් ගොඩ කාලෙකින් ගැහුවේ නෑ. මට ෂුවර් නෑ මට ගහන්න පුළුවන් වේද කියලා. මං කියන්න හැදුවේ ගොඩක්ම thank you ඔයගොල්ලන් මට දැක්වූ සහයෝගයට. පළවෙනි මයින්ක්‍රාෆ්ට් එක පට්ටම වීව්ස් ගියා. පට්ටම thank you ඒකට නම්. ඒක 1500ක් ගියා. හරිද? මේකටත් ඒ වගේම හොඳ වීව්ස් ප්‍රමාණයක් යවන්න කියලා මං ඔයගොල්ලන්ගෙන් ඉල්ලනවා. ඉල්ලනවා නෙමෙයි. හරි, පුළුවන් නම් ෂෙයා කරන්න. හරිද? එහෙනම් අපි යන් මේ මැච් එක ගහන්න. එහෙනම් කියලා රැකපැන්න. හරිද? එහෙනම් මැච් එක ගහමු. හරිද? තුනට දාගන්න එක. පින් එක නැද්ද? හලෝ. හලෝ. පින් එක නැද්ද? Oh fuck. Yes. What the fuck? Motherfucker, ass motherfucker, are you fucking man, bro, moment. Motherfucker. Motherfucker, I don't understand this. Bro moment. Hello guys, කොහොමද? ඊයේ ගහන්න යද්දි සිග්නල් නැති වෙලා පිස්සු කෙලියා. මං ෆෝන් එකට ආයෙ සිම් එක දාගෙන කලින් තිබ්බ රවුටර් එක හදාගත්තා කියලා හිතනවා. මං දැන් මැච් එකක් ගහන්න යන්නේ, හරිද? සෝලෝ එකක් ගහන්න යන්නේ. මැච් එකක් ගහලා මං රෙකෝඩ් කරලා ඒක දාන්නම්. හරිද? අනේ අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉක්මනට අපිට 1K ගන්න පුළුවන් නම් මට ගොඩක් හොඳයි. හරිද? ඉක්මනට 1K ගන්න නම් ගොඩක් වටිනවා. හරිද? ඒ කියන්නේ මේ මයික් එකක් නම් නෑ, ෆෝන් එකේ මයික් එක රෙකෝඩ් කරන්න. හරිද? ඒ හින්දා සද්ද ඇහි ගණන් ගන්න එපා. හරිද? ගහමු. සෝලෝ ගන්න කියන්නේ කවුරුත් නෑ. එකයි ගහන්න ගායිස්, මට ගොඩක් ගහන්න බෑ. එකයි ගහන්න ටයිම් තියෙන එකයි ගහන්න. එකක් ගහලා අපි දාමු. ලොකු වීඩියෝස් දැම්ම ඕනේ නෑනේ. හරිද? අපි මේ හැදුවේ වොයිස් නැතුව හරි රෙකෝඩ් කරන්න. ඒත් දැන් ඩේටා කේස් එකක් ආව නැත්නම් රෙකෝඩ් කරන්න තිබ්බා. හරි, ගහමු ගහමු. හරි, මට එච්චර ලොකුවට බෑ. හරිද? ලොකුවට බෑ, පොඩියට පුළුවන්. නොයිස් එක නැති පට්ට විදිහට ගණන් ගන්න එපා. ආ ෂිට්. ඔරණ ඔරණ ඔරණ. ආ, තව කවුරු බ්‍රිජ් කරලා නෑ. ආ නෑ, සුදු එක්කෙනා වයිට් බ්‍රිජ් කරනවා, බ්‍රිජ් කරනවා කට්ටිය. අපි ආව පාර හැරෙන. අපි ආව පාර හරිනම් ගොඩ. කඩුවක් ගත්තා, කඩුවක් ගත්තා, කඩුවක් ගත්තා. මේක දෙකට දාගමු. නොයිස් නම් එහෙම ඉතින් පරපන්තියෙන් ගණන් ගන්න එපා. ගන්න එක යන්න. නෑ නෑ, කවුරුත් එන්නේ. බ්ලූ නෑනේ. නෑ නෑ, උඩ පින්ක් තමයි ඉන්නේ. හරි. F කියලා ගන්න ඕන. Fucking asshole bro moment. Okay. Shit. මං තරම් කවුරු බ්‍රිජ් කරලා දෙනවා. මගේ එක පැත්තට කවුරුත් ඇවිල්ලා නෑ තාම. O W I S D මාරු වෙනවා බං. මේකට. Sorry. ලොකුත් නෑ. මොකද උඹ කොහොමද බං? ඔය නැති.. හරි ගයිස්, ඩයමන්ඩ් එකක් හම්බුණා. ගොඩ ඩයමන්ඩ් හම්බුණා කියන්නේ ගොඩක් වටිනා අප්ග්‍රේඩ් එකක් දාගමු. ෂාප්නස් එකක්. ඇයි බැරිද? හරි, ෂාප්නස් වෙනවා. ගොඩ එන්නම ගොඩක් තියෙනවා ගයිස්. ඒක ඊළඟ සැරේ හදාගන්න බලන්නම් මං. ඔහොම තමයි පොඩි අවුලක් තියෙනවා, මං ඒක හදාගෙන යන්නම්. Goodbye. ඊළඟ සැරේ අපි අනිවාර්යෙන් මැච් එකක් ගහමු. මං මේ වීඩියෝ මෙහෙම දාන්නම්. මට එපා වෙලා තියෙන දැන් වීඩියෝ කීය රෙකෝඩ් කරන්නද? හරිද? එහෙනම් මෙහෙම මේක මෙහෙම දාන්න. එහෙනම් goodbye.